අපි කතා කර මේ අපි කතා C++ සීරියස් එකේ තුන්වෙනි වීඩියෝ එක එකතු වෙලා ඉන්නේ. අද කලින් වීඩියෝ එක අපි කතා කරේ C++ සරල ප්‍රෝග්‍රෑම් එකක් පොඩි ප්‍රෝග්‍රෑම් එකක් එක්ස්ප්ලেইন කරපු කලින් එක කරේ. අද මම කියලා දෙන්න යන්නේ මේ printing statements. ඒ කියන්නේ cout එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙනවා cout please subscribe my channel කියලා එකක්. දැන් ඕක අපිට cout එක කියන්නේ print කරන්න කියන එක. කියන්නේ display කරන්න කියන එක. එතකොට display කරනකොට මේකේ අපිට තන line එකක් විදියට line එක මේක print වෙනවා. දැන් මම තව cout එකක් එතන දුන්නා. විදියට දුන්නා. දැන් අපේ කෝඩ් එකට අනුව මේක ලයින් දෙකක තියෙන්නේ. එතකොට දැන් අපි මේක රන් කරලා බලුවොත් මේකේ output එක විදියට එන්නේ please subscribe my channel please like my video කියලා එකම ලයින් එකේ එන්නේ output එක. එයි හැම වෙන්නේ. අපිට ඒකින්ද දැන් අපිට මේක ලයින් දෙකක කියන්නේ මුලින් පළවෙනි මේක print වෙලා ඊට පස්සේ දෙවෙනි එක print වෙන්න නම් අපිට මෙතන මේක වැඩක් තියෙනවා. එතන less than sign එකක් දාලා endl කියලා command එකක් තියෙනවා. endl දුන්නාට පස්සේ දැන් අපි දීලා run කරලා බලමු. එතකොට line දෙකකට print වෙනවා. එතකොට දැන් මේ endl එක නැතුව endl එක නැතුව ඔය වැඩේ කරන්න බැරිද අපිට? පුළුවන්. ඒකට අපිට කරන් තියෙන්නේ එතන backslash එකක් ගහලා n එකක් ගහන එක. එතකොට ඒකෙන් කියන්නේ මේ please subscribe my channel කියන එක print වෙලා new line එකට ඉතින් ඊළඟ එක පටන් ගන්න කියන එක කියන්නේ. ඒකත් රන් කරලා බලමු. අර විදිහට වෙනවද කියලා. ඔව්. ඒකෙත් අර වැඩේම වෙනවා. එතකොට endl එකෙන් කියන්නේ තේරෙනවා. කියන්නේ line එක end කරලා අලුත් line එකට යන්න කියන එක තමයි endl එකෙත් කියන්නේ. ඒ දෙකෙන් මෙන්නේ ඒක. ඒක කොහොමත් පුළුවන්. නැත්තම් දැන් මම ආයි මෙතනත් backslash n එකක් දීලා බැලුවා. ඔතනදී line දෙකක් කැඩෙනවා. මොකද මෙතනත් අපි දීලා තියෙනවා මෙතනත් endl එකක් දීලා තියෙනවා. ඒක රන් කරලා වෙන්නොත් space එකකුත් එක්ක අපිට line දෙක එන්න පුළුවන්. මේ එතන space එකක් දක්වන්න තියෙනවා. පළවෙනි එක මේක ඊට පස්සේ ස්පේස් එක ඊට පස්සේ දෙවෙනි එක මේක. හරි. එතකොට ඔක තමයි මොකක් print කරද්දී අපි දැනගන්න ඕනි ඒවා ටික තමයි ඔය backslash n එකයි endl එකයි. එතකොට මේ cout කියන්නේ මොකක් print වෙන්න ගන්න print කරන්න අපිට display වෙන්න ගන්න ඕන නම් cout කියන command එක අපි use කරනවා. එතකොට ඒක use කරන්නේ cout එක use කරන්න තමයි මේ include iostream කියන file එක include කරන්න තියෙන්නේ. එතකොට මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ කොහොමද print කරගන්න කියලා. මොකක් හරි අපේ display එක ලියන්නේ කොහොමද කියන එක තමයි මේක කතා කරේ. ඊළඟ වීඩියෝ එකෙන් අපි variables ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. Thank you.